ආයුබෝවන්, සුබ දවසක්. සුබම දවසක් කාලෙක. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලනවා බතික් සාරි ඕනේ කියලා. කොටන් බතික් සාරි අලුත්ම ඩිසයින්ස් ටිකක් දෙන්න හදන්නේ පාට තුන. රුපියල් 8500ක් වෙළඳ පොළේ වටිනාකම තියෙන ක්වොලිටිම ක්වොලිටි නිතිජය සාරි බතික් සාරිය අපි ඔයගොල්ලන්ට 5990ට දෙනවා. 5990 YouTube එක නිසා තමයි මේ ගානට දෙන්නේ. ඔයා YouTube බලලා එන අයට තමයි, නැත්තම් මේක අපේ ෂෝරූම් එකේ රුපියල් 6750ක විතර වෙනවා මේ පාට තුනේ බතික් සාරිය. හරිම ලස්සන ඩිසයින්ස් ටිකක් තියෙනවා බලන්න. ඔයාට මෙන්න මේ විදියට සුපිරිම සුපිරි සාරියක් තමයි හම්බ වෙන්නේ. හොඳ ඩයි යොදාගෙන කාලාන්තරයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්න තමයි මේ සාරිය නිර්මාණය කරලා තියෙන්නේ. මේ විදියට කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න ඔයාට ෆ්ලීට්ස් වලට යනකොට අලුත්ම අලුත් සාරිය මේ විදියට කාලාන්තරයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්න තමයි තියෙන්නේ. මේ කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න ලස්සනට වර්ක් කරලා ෆන්ක්ෂන් එකකට වුණත් ඔයාට අඳින්න පුළුවන් වෙන විදිහේ සාරියක් තමයි මේ දෙන්නේ රුපියල් 5990ට මෙන්න මේ විදියට. ෆ්ලීට් කරලා ඇඳත් ඔයාට මේ ඩිසයින් එක මෙතනට ගන්න පුළුවන්. මේ විදියට තමයි එන්නේ සාරි. ඊළඟට ෆ්ලීට්ස් වලට යනකොට බ්‍රවුන් කලර් එකේ මෙන්න මේ ෆ්ලෝරල් ඩිසයින් එක කැන්ඩියන් අඳිනකොටත් පොටට එනවා. සාරි අඳිනකොට ෆ්ලීට්ස් වලට එනවා. ජැකට් එක මෙන්න මේ විදියට green colour yellow and brown mix එකෙන් පාට තුනේ බතික් සාරිය 5990ට දෙනවා. එතකොට අංක දෙකට යනකොට මෙන්න මේක. අංක දෙකත් හරි ලස්සන සාරියක් මේ විදියට මේ. බ්ලූ පර්පල්, ඩාර්ක් පර්පල් එකයි පින්ක් එකයි ගෝල්ඩ් කලර් එකක් නෑ ක්‍රීම් කලර් එකක් වගේ යන්නේ මේ විදියට. මේ සාරිය බලන්න කොච්චර ලස්සනයිද කියලා. මෙන්න මෙහෙම තමයි සාරිය ඩිසයින් වෙලා තියෙන්නේ. හෙඩ් පීස් එක මේ විදියට ගිහිල්ලා ඇඟට මෙන්න මේ කොටස යනවා. ගිහිල්ලා ඉවරලා ඊට පස්සේ ඇඟ වටෙන් ගිහිල්ලා මෙන්න මේ ඩිසයින් එක එනවා ප්ලීට්ස් වලට. බලන්න ඔයාට කොච්චර ලංකාවේ බතික් සාරි තිබ්බත් මේ වගේ අන්කොමන් බතික් සාරි මේ මිලට ගන්න හම්බ වෙන්නේ නෑ. මේ මිලට සාරියක් ගන්නවා කියන්නේ ඔයා ගොඩක් වාසනාවන්තයි. මේ බලන්න. ලස්සන ඩිසයින් එකක් තියෙනවා මෙතනින් මේ විදියට මේ. මේක තමයි ජැකට් එක එන්නේ. එතකොට මේක තමයි කැන්ඩියන් එකේදී මේ ටික ලස්සනට පොටට එනවා. කැන්ඩියන් එකේදී මෙන්න මේ කොටස ඔයාට මේ පොටට ලස්සනට දාලා අඳින්න පුළුවන් සුපිරි සාරියක් තමයි අංක දෙක. අංක තුන මේ තියෙන තවත් ලස්සන සාරි එකක්. බලන්නකෝ අංක තුන මේ විදියට. අංක තුන ලස්සනයි නේ. හෙඩ් පීස් එක මෙරූන් බ්ලැක්, මේක ගෝල්ඩ් කලර් එකක් තියෙන්නේ. හෙඩ් පීස් එක ඒ විදියට ගිහිල්ලා ඒකෙත් සාරිය මෙන්න මෙහෙම තමයි යන්නේ. හෙඩ් පීස් එක යනවා. ඊට පස්සේ සාරිය තනිකරම ගෝල්ඩ් බ්ලැක් කලර් එකකින් ගිහිල්ලා ජැකට් එක. ජැකට් එකත් මෙන්න මේ වගේ ඩිසයින් එකකින් එනවා. ඒකේ හෙඩ් පීස් එකයි ජැකට් එකයි එක වගේ ඩිසයින් එකකින් තමයි ඇවිල්ලා තියෙනවා. ප්ලේන් බ්ලැක් එකකට හරි අඳින්න පුළුවන්. අංක හතරට යනකොට මෙන්න මේ විදියට. අංක හතරේදී නැවතත් තව ලස්සන සාරි එකක් දෙන්න හදන්නේ ඔයාට. මේ තියෙන්නේ බලන්නකෝ. මේක තමයි හෙඩ් පීස් එකට එන්නේ මෙන්න මේක. මේ තියෙන හෙඩ් පීස් එක. ලස්සන හෙඩ් පීස් එකක් තියෙනවා මේ විදියට. ඊට පස්සේ මේක තමයි සාරියේ ඇඟ කොටසට එන්නේ වයිට් එක මික්ස් වෙලා මෙන්න මේ විදියට. හරි. ඊට පස්සේ ෆ්ලීට්ස් වලට එනකොට මෙන්න මේ කොටස එනවා. කැන්ඩියන් එකේදීත් ඒ විදියට ඒක පොටට එනවා. මේක තමයි ජැකට් එක රුපියල් 5990. හරිම ලස්සනයි මේ සාරි එකත්. ඉතින් ඔයාට 5990 කියන්නේ මේ පාට තුනේ බතික් සාරි දන්නේ අය දන්නවා. හරි, මෙන්න මේ විදියට තමයි එන්නේ. මේක මේ විදියට ඇවිල්ලා ඊට පස්සේ ඇඟ වටේට මේ කියලා ප්ලීට්ස් වලට මේ ටික එනවා. මෙහෙම තමයි එන්නේ. කැන්ඩියන් අඳිනකොට මෙන්න මේ කොටස තමයි මෙන්න මෙතන පොටට එන්නේ. කැන්ඩියන් එකේදී ඒ කොටස තමයි එන්නේ. තව එකක් බලමු. අංක පහ. අංක පහටත් 5990 සුපිරිම සුපිරි බතික් සාරි. මේවා ගන්න නිතිජය ඇඹුල්දෙනිය ෂෝරූම් එකට එන්න පුළුවන්. බතික් සාරි ගන්න බලන්නකො ලස්සන. yellow black grey නේ හෙඩ් පීස් එක. මේ විදිහට තමයි සාරි එන්නේ. ලස්සනයිනේ. ඕනේ කට්ටිය දැන් මේක සමහරට ඉවර වුණොත් ඔයා ඕන නම් ඕඩර් එක දාලා පොඩි ඇඩ්වාන්ස් එකක් කරලා තියන්න. ඔයාට අපි මේ සාරිය හදලා දෙන්න, නිර්මාණය කරලා දෙන්න පුළුවන් ආයේ. හොඳේ. ඔයාට දැන් කෙනෙක් මේක දෙන්නෙක් ගත්තොත්, දෙකක් තිබිලා දෙකක් දෙන්නෙක් ගත්තොත් අනිත් කෙනාට නැති වෙනවනේ. එහෙම ගැටලුවක් එන්නේ අපි නිර්මාණය කරලා දෙන්නම්. අපිට ඇඩ්වාන්ස් එක කරලා ඔයාට සාරිය බුක් කරගන්න පුළුවන්. මේ ලස්සනයි නේ. කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න. ආයි වැඩි පෙන්වන්න දෙයක්වත් නෑ. කොහොමත් ලස්සනයි සාරිය. අංක 6. අංක 6 දී තවත් ලස්සන සාරියක් මෙන්න මේ විදියට එනවා. මේ තියෙන්නේ බලන්නකෝ අංක 6.. දැක්කද ලස්සන සාරිය? අංක 6 මේ විදියට. අංක 6ත් ලස්සනම ලස්සන ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ප්ලීට්ස් ටික දෙන්නේ මේ ටික. මෙන්න මේ ටික තමයි ප්ලීට්ස් වලට දෙන්නේ. ඩෙලිවරි ගාස්තු 350 කිලෝ එකක් සඳහා සාරිය 5990යි. ඔයාට 45 උස මෙන්න ජැකට් එක. මාරම අන්කොමන් ලස්සන පාට ටිකක් තියෙන සාරි එකක්. ඊට පස්සේ අංක 7. මේ 7 වෙනි සාරිය තමයි මම මේ ඩමියටත් පොඩ්ඩක් පටලවලා තියෙන්නේ. මේ විදියට. මේ තියෙන්නේ. 7 වෙනි සාරිය. අලුත්ම නිර්මාණය, අලුත්ම ඩිසයින් හදලා තියෙන්නේ මෙතන. ඔක්කොම වෙනස් කරලා තියෙන ඩිසයින්ස් ටික. මේ තියෙන්නේ 7 වෙනි සාරිය. මේක වෙන පාටකුත් අපි ඉස්සෙල්ලා පෙන්නුවා 5990යි. ඩෙලිවරි ගාස්තුව රුපියල් 350යි. WhatsApp එකක් දාලා ඇනවුම් කරගන්න. මේක තමයි සුපිරි ලංකාවේ තියෙන ලස්සනම බතික් සාරි ඔන්ලයින් එකක බලන්න පුළුවන් ලස්සනම බතික් සාරිය තමයි මම ඔයා මේ දකින්නේ. ඊට පස්සේ අංක 7 අංක 8. අංක 8ට යනකොට නැවතත් ලස්සන පාටක්. අර මං කියන්නේ හැමතිස්සෙම පේර ගෙඩිය ඇතුලේ තියෙන ලස්සන රෝස පාට. ඉදුණු පේර ගෙඩියේ තියෙන පාට. මං හරි ආසයි ඒ පාට. මේ බලන්න. ඇහැට හරි ප්‍රියමනාප ලස්සන ඩිසයින් එකක් මේකත්. හරි. මේ සාරියත් ඔයාට ගෙන්න ගන්න පුළුවන්. WhatsApp එකක් දාලා. සුපිරි සාරියක් නේ. ඉතින් මේ තියෙන්නේ ප්ලීට්ස් වලට එන කොටස. මේ තමයි ප්ලීට්ස් වලට එන්නේ. මේ තියෙන්නේ. මෙන්න මෙහෙම තමයි සාරි එන්නේ. ඉතින් ඔයා ගෙනල්ලා බලන්න. එහෙම නැත්නම් අපේ ෂෝරූම් එකට ඇවිල්ලා බලන්න. මේ තියෙන ජැකට් එක ලස්සන සාරි එකක්. අංක 8. අංක 9 යනකොට මේ එක සාරියක් මිස් කරගන්න එපා. මේවා කාලාන්තරයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳම විදියේ ඩයි දාලා තමයි මේක හදලා තියෙන්නේ. ක්වොලිටි ඩයි දාලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. අවුරුදු 48ක් විතර පරණ බිස්නස් තැනක්. ඒ කියන්නේ මේ ෆැක්ටරි එක අවුරුදු 48ක් විතර පරණයි. මේ බලන්න. තවත් ලස්සන සාරි එකක් මේ විදියට. මේ ඔයා බලන්න, ඔයා අරගෙන ෆන්ක්ෂන් අඳින්න පුළුවන්. මේ වෙඩින් ෆන්ක්ෂන් වලට අඳින්න පුළුවන් බතික් සාරි තමයි මම මේ පෙන්නන්නේ. එතකොට මේ තියෙන ජැකට් එක 5990. අංක 10. එතකොට මේ වීඩියෝ එකේදී අවසාන සාරිය තමයි දැන් පෙන්නන්නේ. මේ බලන්න කොච්චර ලස්සනද කියලා මේක. ඈ ඔයාට ෆන්ක්ෂන් එකට ඇඳගෙන යන්න බය නැතුව අරගන්න මේ. දැක්කද? වෙනස්ම විදියට නිර්මාණය කරලා තියෙන සාරිය මේ මෙහෙම එනවා. වැඩිය පෙන්නන්නේ නැත්තේ මේක අපි හෝල්සේල් මිලට තමයි ඔයාට මේ දෙන්නේ මේ. හෝල්සේල් මිලට තමයි සාරිය දෙන්නේ. ඒක හින්දා වැඩිය මහන්සි වෙන්නේ නෑ පෙන්නන්න. ලාභ අඩුයි. රුපියල් 400ක් තියාගෙන තමයි මේ සාරිය ඔයාට අපි දෙන්නේ මේ. දැක්කද ප්ලීට්ස් වලට එනකොට මේ ටික. ලස්සන සාරියක්. මෙන්න බ්ලැක් ජැකට් එක. ඉතින් ලංකාවේ ලස්සනම සාරි එකතුවක් තමයි ඔයා දැක්කේ. WhatsApp එකක් දාගෙන අපි තව බතික් සාරි තියෙනවා අපේ ෂෝරූම් එකට එන්න. ඇවිල්ලා ලස්සන බතික් සාරි, වෙඩින් සාරි තෝරගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු..